මෙම පාඩම තුළදී අපි ඉගෙන ගනිමු Python programming language එක තුළ for loop එක භාවිතා කරන්නේ මොන ආකාරයෙන්ද කියලා. ඔබ දැනටමත් දන්නවා for loop එක කියන්නේ definite loop එකක්. මෙහි ඔබට දැක ගන්නට පුළුවන් මම for loop එක script එකක් ආකාරයට ලිවීම සිදු කරන ආකාරයත් ඒ වගේම flow chart diagram එකකින් for loop එක සිදුවන ආකාරය විස්තර කිරීමත් පෙන්වා දීලා තිබෙනවා. මුලින්ම අපි අවධානය යොමු කරමු මෙහි තිබෙන ස්ක්‍රිප්ට් එකට. මෙම ස්ක්‍රිප්ට් එක ඇත්තටම ටෙම්ප්ලේට් එකක් ආකාරයට මම සකස් කරගෙන තිබෙන්නේ පොදුවේ අපිට භාවිතා කළ හැකි for loop එක සඳහා යොදා ගන්නා කේත කොටසක්. ඒ වගේම flow chart එක ගත්තොත් flow chart එකේ ඔබට දැක ගන්නට පුළුවන් for loop එක ක්‍රියා කරන ආකාරය පැහැදිලිව පෙන්වන ඩයග්‍රෑම් එකක්. මුලින්ම අපි කේතය වෙත අවධානය යොමු කරොත් ඔබට පෙනෙනවා ඇති for x in items. මෙහි for සහ in කියන්නේ ඇත්තම keywords Python programming language එක තුල හමුවන x කියන object එක අපි භාවිතා කරනවා මේ items කියලා තියෙන objects collection එක ගත්තොත් in එක් object එක් වරකදී මෙන්න මේ x කියන object එක තුල store කරගන්න. අතරම මෙහිදී x කියන්නේ variable එකක්. මේ variable එක තුල තමයි items කියන objects තුල ඇති එක් item object එක x තුල ගබඩා කර ගැනීම සිදු කරන්නේ. එමගින් අපිට හැකියාව තියෙනවා for loop එකේ body එක තුල මේ ඔබ දකින්නේ for loop එකේ body එක එම body එක තුල x කියන variable එක තුල ඇති දත්තය භාවිතා කරන්නට. ඉතින් මෙය ඔබට වඩා තහවුරු වේවි ප්‍රායෝගිකව අපි Python script එකක් තුල මෙය නිරූපණය කරද්දී. අපි අවධානය යොමු කරමු flow chart diagram එකට. මේදී ඔබට පේනවා ඇති each item in the collection of items. මේ අදහස් කරන්නේ අපි මේ for loop එක තුලට input එකක් වශයෙන් දෙන්නේ මෙන්න මේ item collection එකේ තිබෙන එක් item එක බැගින්. ඉතින් වරකට එක බැගින් අපි මේ for loop එක තුලට input එක වශයෙන් එම items ඇතුළත් කරනවා. මෙහිදී ඔබට පේනවා ඇති මම මේ condition එකක් පෙන්වීම සඳහා තමයි මේ රතු පැහැති මේ diamond shape එක භාවිත කරන්නේ flow chart diagram එක තුල. එහිදී සෑම විටම මෙම condition එක තුල සොයා බැලීම සිද්ධ වන්නේ item collection එකේ අවසාන item එක පැමිණිලා තිබෙනවද කියන එක පිළිබඳවයි. මෙහිදී අපි තේරුම් ගත යුතු දේ තමයි item collection එක තුල ඇති අවසාන item එක තිබෙන තුරු මේ loop එක ක්‍රියාත්මක වෙනවා. යම් හේකින් මෙන්න මේ අවසාන item එකට පැමිණෙනාට පස්සේ ඔබට පේන ඇති මෙන්න මේ yes කියන කොටස ක්‍රියාත්මක වෙලා loop එක අවසන් වෙනවා. අවසන් item එක පැමිණෙන තෙක් condition එකේ no කියන ක්‍රියාවලිය සිද්ධ වෙලා loop එක තුල ඇති body එක එහෙම නැත්නම් for loop එකේ body එක ඔස්සේ නැවතත් loop එක මුලට ගමන් කරනවා. අපිට පේනවා ඇති මේ ඊතල් සලකුණු වලින් මම පෙන්눔 කරලා තියෙන්නේ මෙය ක්‍රියා කරන ආකාරය. මෙන්න මේ yes එහෙම නැත්නම් මේ boolean condition එක yes වෙනතුරු එහෙම නැත්නම් true වෙනතුරු මේ ක්‍රියාවලිය මේ ආකාරයෙන්ම සිද්ධ වෙනවා. ඒ තමයි for loop එකේ ක්‍රියාකාරීත්වය අපි තීරුම් ගත යුතු ආකාරය. දැන් අපි බලමු Python script එකක් තුල for loop එක භාවිතා කරන්නේ මොන ආකාරයෙන්ද කියලා. ඔබට පේනවා ඇති මම මෙහිදී සකස් කරගෙන තිබෙනවා for loop.py කියන Python script එක. මෙහි මම list එකක් සකස් කරගෙන තිබෙනවා nums කියලා. මේ list එකේ items 10ක් තිබෙනවා. ඔබට දැක ගන්නට පුළුවන්. මේ සියල්ලම integer data type එකේ values තමයි අපි මේ ආකාරයට ඇතුළත් කරලා තිබෙන්නේ. එමට අවශ්‍ය නම් මේ values එකිනෙක output එකක් වශයෙන් ලබා ගන්නට ඒ සඳහා මට for loop එකක් භාවිතා කරන්නට පුළුවන්. මම මෙහිදී සිදු කරන්නේ මුලින්ම for කියන keyword එක ඇතුළත් කරලා ඉන්පසු මම මෙහිදී භාවිතා කරන variable එකක්. මේ variable එක තුල තමයි මේ list එක තුල ඇති එක් items loop එක යන අතරවාරයේදී ගබඩා කිරීම සඳහා භාවිතා කරන්නේ. ඉන්පසු මම in කියන keyword එක ඇතුළත් කරනවා. in keyword එක ඇතුළත් කරාට පස්සේ
අපි මෙහිදී සඳහන් කරන්නට ඕන ලූප් එක තුල අපි භාවිතා කරන්නට යන මේ දත්ත සමූහය මොකක්ද කියලා. ඉතින් මේ අවස්ථාවේදී නම් අපි මෙහි භාවිතා කරන්නට යන්නේ මෙන්න මේ ලිස්ට් එක. ඒ තමයි nums. ඉන් පසු අපි කෝලන් එකක් මේ විදිහට ඇතුළත් කරලා අපිට හැකියාව තියෙනවා print ෆන්ක්ෂන් එක භාවිතා කරලා මේ විදිහට x කියන වේරියබල් එකේ අගය print කරන්නට. පසු මම loop එකෙන් එළියට පැමිණලා තවත් print ස්ටේට්මන්ට් එකක් ඇතුළත් කරගන්නවා. මෙහිදී ඇතුළත් කරනවා loop ended. අපිට තහවුරු වෙනවා මේ ස්ථානයේදී loop එක අවසන් වෙලා ඇති බව. දැන් අපි ෆයිල් එක සේව් කරගමු. ඉන්පසුව අපි command prompt එක භාවිත කරලා මෙම Python script එක run කරගනිමු. මේ ආකාරයෙන් script එකේ නම තමයි for loop.py. අපිට පේනවා ඇති මට මේ ආකාරයෙන් මෙහි output එක ලබා ගන්නට පුළුවන්. 25 සිට 31 17 මේ ආදී වශයෙන් මට මෙහි සම්පූර්ණ output එක ලබා ගැනීමේ හැකියාව තිබෙනවා for loop එකක් භාවිත කරලා. මට අවශ්‍ය නම් මෙහි output එක අනුපිළිවෙලට ලබා ගන්නට. ඔබ දන්නවා මෙය list එකක තිබෙන list items. ඉතින් අපිට හැකියාව තියෙනවා එම list items අනුපිළිවෙලට ලබා ගන්නට. ඒ සඳහා අපිට කරන්නට තිබෙන්නේ ඔබට මතකද අපි list පිළිබඳව ඉගෙන ගන්නදී භාවිත කර sorted කියන function එක. ඉතින් මම එම sorted function එක මෙන්න මේ ආකාරයට ඇතුළත් කරගන්නවා. function එක තුල parameter ආකාරයට තමයි අපි nums list එක මේ ආකාරයට ඇතුළත් කරගෙන තිබෙන්නේ. දැන් අපි ෆයිල් එක නැවත save කරලා script එක run කරලා බලමු. අපිට පේනවා ඇති දැන් අපිට output එක ලැබෙන්නේ අනුපිළිවෙලට. අඩු ඉලක්කමේ සිට ඉහළම ඉලක්කම දක්වා මේ ආකාරයට අනුපිළිවෙලට ලබා ගන්නට පුළුවන්. මොකද ඒකට හේතුව තමයි අපි මෙහිදී sorted කියන මෙන්න මේ function එක භාවිත කළ නිසා. මට අවශ්‍ය නම් මේ ඉලක්කම් සියල්ලගේම එකතුව ලබා ගන්නට. ඒ සඳහා මට කරන්නට පුළුවන් දෙයක් තියෙනවා. ඒ තමයි අපි මෙහිදී අලුතින් variable එකක් සකස් කරගමු. මම මෙහිදී total කියලා variable එකක් declare කරගෙන එයට බිඳුව assign කරගන්නවා. ඉන්පසුව මෙහිදී අපි for loop එකේ body එක තුල ඇතුළත් කරනවා මෙන්න මේ statement එකේ තමයි total equals total plus x. දැන් මට අවශ්‍යයි total හි output එක ලබා ගන්නට. ඒ සඳහා මම print function එක භාවිත කරලා මෙහි total වශයෙන් ඇතුළත් කරනවා total variable එක. දැන් අපි බලමු output එක අපිට ලැබෙන්නේ මොන ආකාරයෙන්ද කියලා. මේ statement එක පහළට ඇතුල් කරන්නම් මේ ස්ථානයේ. දැන් ෆයිල් එක අපි save කරලා නැවතත් run කරලා බලමු. අපිට පේනවා ඇති අපිට මේ ආකාරයෙන් output එක ලැබෙන්නේ total එක වශයෙන් අපිට ලැබෙනවා 244ක්. ඉතින් මට අවශ්‍යයි මෙහි average එක ලබා ගන්නට. ඒ සඳහා print average මේ ආකාරයෙන් average එක ගණනය කිරීමේදී මට හැකියාව තියෙනවා total එක බෙදන්නට. මෙහිදී අපිට අවශ්‍යයි බෙදීම සඳහා මේ සම්පූර්ණ list item එකේ තිබෙන item සංඛ්‍යාව ගන්නට. ඒ සඳහා අපි දැනටමත් දන්නවා අපිට len function එක භාවිත කරන්නට පුළුවන් මේ ආකාරයෙන්. පසු මම මෙය සම්පූර්ණයෙන්ම float value එකක් බවට පත් කරනවා. ඒ සඳහා මට float කියන function එක මෙහිදී භාවිත කරන්නට පුළුවන් මේ ආකාරයට. අපිට පේන ඇති අපි වරහන් 1 2 3ක් තිබෙනවා opening. ඒ වගේම අපි මෙහිදී closing වරහන් 3ක් ඇතුළත් කරන්නට අවශ්‍යයි. අපි script එක save කරලා මේ run කරලා බලමු. මෙහිදී අපිට පේන ඇති අපිට error එකක් ආවා මේ විදිහට. හේතුව තමයි අතරම syntax error එකක්. මේ ස්ථානයේ තිබෙන මේ float අපිට පේන ඇති float කියන එකට ඉදිරියෙන් මෙතන එන්නට ඕන කොමා එකක්. ඒ අපි අතින් මගහැරලා තිබෙනවා. මම ඒ කොමා එක ඇතුළත් කරලා නැවත script එක run කරනවා. අපිට පේන ඇති අපිට මේ ආකාරයෙන් output එක ලැබෙන්නේ
ලිස්ට් එකේ තුල ඇති සියලුම items අපිට එකිනෙක මේ ආකාරයට output කරගන්නට පුළුවන්. ඒ වගේම ඒ total එක අපි ලබා ගත්තා. ඒ වගේම හි average එක අපි ලබා ගත්තා. මේ ආකාරයෙන් ඔබට for loop එක භාවිතා කරලා ඉතාමත් පහසුවෙන් සරල ප්‍රෝග්‍රෑම් එකක් නිර්මාණය කරගන්නට පුළුවන්.